iBoard. ඔයගොල්ලෝ කැමතිද අලුත්ම iPhone එක ගැන දැනගන්න? එහෙනම් මතක් රැඳී සිටින්න. මම අද කතා කරන්න යන්නේ iPhone XS එක ගැන. මේක රිලීස් කරන්නේ සැප්තැම්බර් මාසේ. මේකේ මොඩල් දෙකක් තියෙනවා. එකක් තමයි iPhone XS එක, අනිත් එක iPhone XS Max එක. මේ දෙක අතර ප්‍රධාන වෙනස තමයි ස්ක්‍රීන් සයිස් එක. iPhone XS එක පාට තුනකින් එනවා. Gold, Space Gray, Silver. ඒ වගේම මේකේ කැපැසිටි තුනකුත් තියෙනවා. එකක් 64GB, අනිත් එක 256GB, අනිත් එක 512GB. මේ ඔක්කොම ඉන්ටර්නල් මෙමරි. ඒ වගේම iPhone XS එක බරින් ග්‍රෑම් 177ක් විතර වෙනවා. මේක Samsung S9 එකට වඩා ග්‍රෑම් 17ක් වැඩි. නමුත් මේකේ විශේෂත්වය වෙන්නේ Samsung S9 එකට වඩා මේකේ ඉන්ටර්නල් ස්ටෝරේජ් එක දෙගුණයක් වැඩි. ඒ කියන්නේ මේක 512GB වෙනකන් තියෙනවා. iPhone XS එක රිලීස් කරන්න තියෙන්නේ සැප්තැම්බරේ. මේක දැන් ඔයගොල්ලන්ට ප්‍රී ඕඩර් කරන්න පුළුවන්. මේක ප්‍රී ඕඩර් කරත් මේකේ වටිනාකම ලංකාවේ රුපියල් වලින් ලක්ෂ 2කට කිට්ටු වෙනවා. මේ ලක්ෂ 2කට කිට්ටු වෙන්නේ 64GB එක. අපි දැන් එහෙනම් මේ ෆෝන් එකේ ෆීචර්ස් ගැන ඩීටේල් කතා කරමු. අපි මුලින්ම iPhone XS එකේ සහ XS Max එකේ ඩිස්ප්ලේ ගැන කතා කරමු. මේ මොඩල්ස් දෙකේ ස්ක්‍රීන් සයිස් දෙකක්. එකක් 5.8 inches අනිත් එක 6.5 inches. ඒ වගේ මේ ඩිස්ප්ලේ එක Super Retina HDR HD ඩිස්ප්ලේ එකක්. ඒත් එක්කම fingerprint resistant 3D touch all screen OLED multi touch ඩිස්ප්ලේ එකක් තමයි මේකේ තියෙන්නේ. iPhone XS එකේ තියෙන්නේ මොන වගේ ප්‍රොසෙසරයක්ද? අපි බලමු. iPhone XS එකේ තියෙන්නේ A12 Bionic කියලා ප්‍රොසෙසරයක්. Apple සමාගමට අනුව මේක තමයි දැනට තියෙන හොඳම මොබයිල් ප්‍රොසෙසරය. මේක අනික් ප්‍රොසෙස් වලට වඩා 15%ක් ස්පීඩ්, ඒ වගේම power consumption එක 50%ක් අඩුයි. මේ ෆෝන් එකේ විශේෂ ෆීචර් එකක් වෙන්නේ කැමරා එක. අපි දැන් කැමරා එක ගැන බලමු. මේ ෆෝන් එකේ තියෙන ඩුවල් කැමරා එකක්, 12 මෙගාපික්සල්, wide angle aperture එක f1.8, ඒ වගේම ටෙලිෆොටෝ f2.4, මේකේ ඔප්ටිකල් zoom එක 2x, ඒ වගේම ඩිජිටල් zoom එක 10x. ඒත් එක්කම මේකේ HDR ෆොටෝස් ගන්නත් පුළුවන්. ඒ වගේම පැනරෝමා ෆොටෝස් ගන්න පුළුවන් 63 මෙගාපික්සල් වෙනකන්. ඒ වගේම 4K high quality වීඩියෝ රෙකෝඩ් කරන්නත් මේ ෆෝන් එකට පුළුවන්. මේ කැමරා එකට ෆීචර්ස් ගොඩක් තියෙනවා. ඒකේ විශේෂ ෆීචර් එකක් තමයි බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරන්න පුළුවන් අපිට ඕන විදිහට. මේ ෆෝන් එකේ ෆ්‍රන්ට් කැමරා එක 7 මෙගාපික්සල්. ඒ වගේම මේකේ ඇපර්චර් එක 2.2. ඒත් එක්කම මේක රෙකෝඩ් කරන්න පුළුවන් 1080 full HD වීඩියෝස් උත්. මේක හොඳයි අපිට පෝර්ට්‍රේට් සෙල්ෆීස් ගන්න. ඒ වගේම iPhone XS එකේ සෙන්සර්ස් ගොඩක් තියෙනවා. අපි බලමු මොනවද කියලා. Face ID, barometer, 3-axis gyro sensor, accelerometer, proximity sensor, ambient light sensor කියන සෙන්සර් ಜಾති ගොඩක් තියෙනවා මේ. අද කාලේ අපිට ඕනම වෙන දෙයක් තමයි බැටරි ලයිෆ් එක. අපි බලමු මේ ෆෝන් එකේ බැටරි ලයිෆ් එක කොහොමද කියලා. මේකේ බැටරිය දවස් 2ක් විතර අල්ලනවා. මේකේ ටෝක් ටයිම් එක පැය 20ක්. ඒ වගේම ඉන්ටර්නෙට් යූස් කරන්න පුළුවන් පැය 12ක්. iPhone X එකට වඩා මේක විනාඩි 30ක් වැඩිපුර පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම 150ක් වෙනකන් charge කරන්න පුළුවන් පැය භාගයකට. ඒත් එක්කම wireless charging capability එකක් තියෙනවා. ඒ වගේම මේ ෆෝන් එකේ විශේෂත්වයක් තියෙනවා. අනිත් ඔක්කොම iPhone වලට වඩා. මේක water splash ඒ වගේම dust resistant. ඒක නිසා ඔයාලට කිසි බයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එකේ Face ID එකක් තියෙනවා. iPhone XS එකේ Face ID එක ඉස්සෙල්ලා iPhone වල ආව Face ID එකට වඩා ගොඩක් ප්‍රබලයි. ඒ වගේම ඉක්මන්. මම හිතනවා iPhone වලට කැමැත්තෙන් ඉන්න ඕගොල්ලන්ට හා iPhone ගන්න බලාපොරොත්තු වෙන ඕගොල්ලන්ට මේ වීඩියෝ එක වැදගත් උනායි කියලා. මේ වගේ තවත් වීඩියෝ බලන්න අපේ channel එකට subscribe කරන්න. ආයිබෝවන්.